ආයුබෝවන් ඉවුම් පිහිම් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ගමේ උයන විදියට රසට කුකුළු ව්‍යංජනයක් හදන්න තමයි සූදානම් වෙන්නේ. ඉස්සෙල්ලාම අපි කුකුළු ව්‍යංජනයට අවශ්‍ය කරන තුන පහ ඒ වෙලාවෙම බෙදලා කුඩු කරගමු. ඒ සඳහා මම ගත්තේ මොනවද කියලා ඩිස්ක්‍රිප්ෂන් බාර් එකේ ලියලා තියන්නම්. ඔයාලා බලන්න. ඇත්තටම ඒ වෙලාවේ බෙදලා ගන්න තුන පහ වලින් තමයි කුකුළු මාළුව රස වෙන්නේ. මේ විදිහට අපි මේ කුළු බඩු රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕනේ. ඒ කරලා හොඳට නිවෙන්න තියන්න ඕනේ ඉස්සෙල්ලාම. නිවුණට පස්සේ තමයි අපි කුඩු කරගන්නේ. රස්නේ පිටින් කුඩු කරගන්න යන්න එපා. හොඳට නිවුණට පස්සේ කුඩු කරගන්න. අනිත් එක තමයි මිරිස් ගොඩක් කළු වෙනකම් බදින්න එපා. මිරිස් අවසානයේට දාන්න. මේ තමයි අපි බෙදලා කුඩු කරගත් තුන පහ කුඩු එක. දැන් බලමු අපි අපේ කුකුළු ව්‍යංජනය සූදානම් කරගන්නේ කොහොමද කියලා. ඉස්සරලාම කුකුළු සාමාන්‍ය කෑලි වලට කපලා හොඳට පිරිසිදු කරගන්න. ඒ පිරිසිදු කරගත් කුකුළු වලට අපි හදාගත් තුන පහ කුඩු, ගම්මිරිස් කුඩු, කහ, උළුහාල්, ඊට පස්සේ තක්කාලි, කරපිංචා, රම්පා, එතනින් ගියපුවම සුදුලූණු, ඉඟුරු, ලූණු, අමුමිරිස්, ලුණු එකතු කරගන්න. ඇත්තටම මේ කුකුළු ව්‍යංජනේ ගොඩක් සැරයි. ඔයාලට ගොඩක් සැරයි වගේ දැනෙනවා නම් මිටිකිරි, පොල් මිටිකිරි කෝප්ප කාලක් වගේ එකතු කරලා සැර අඩු කරගන්න පුළුවනි. මේ විදිහට මේ සියලුම අමුද්‍රව්‍ය එකතු කරගත්තු කුකුළු කෑලි අපි අතින් හොඳට අනා ගන්න ඕනේ. හැම කෑල්ලකටම ලුණු මිරිස් තුන පහ වදින විදිහට අනලා විනාඩි 30ක් විනාඩි 45ක් වගේ කාලයක් පැත්තකින් තියලා තියන්න. අපි එහෙම තියලා තියන්නේ මේ කුකුළු කෑලි වලට හොඳට ලුණු තුන පහ උරා ගැනීමට අවශ්‍ය නිසායි. දැන් අපි ගත්ත ඔලිව් තෙල් මේස හැඳි දෙක ටිකක් රත් කරගමු. ඔලිව් තෙල් ගොඩක් රත් කරන්නේ නැහැ. ටිකක් රත් වෙනකොට අපි කුරුඳු පොතු කෑලි ටිකක්, chili paste මේස හැන්දක් දාලා හොඳට අපි ඒක බෙදගමු. chili paste එකේ වතුර ගතිය යනකම් වගේ අපි ඒක බෙද ගන්න ඕනේ. එතකොට තමයි රස. දැන් අපි සූදානම් කරගත් කුකුල් මස් එකතු කරගමු. මම ඔයාලට කියලා තියෙනවා වතුර කෝප්ප භාගයක් ගන්න කියලා. ඒ වතුර කෝප්ප භාගය අපි කුකුල් මස් තියලා තිබුණු වාජනය සෝදලා කුකුල් මස් එකත් එක්ක එකතු කරගමු. ඒ කරලා අපි හොඳට මේ විදිහට කලවම් කරගමු. මේ තෙල් කුකුල් මස් හැම පැත්තකම වදින විදිහට අපි කලවම් කරගන්න ඕනේ. මුලින්ම අපි තද ගින්දරේ විනාඩි 5ක් විතර උයා ගන්න කුකුල් මස් එක හුමාලේ එළියට නොයන විදිහට වහ ගන්න ඕනේ. අපි දැන් ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන අපේ කුකුල් මස් ව්‍යංජනය විනාඩි 45ක් විතර උයා ගමු. ඒ අතර වරින් වර පියන ඇරලා මස් ව්‍යංජනය කලවම් කරන්න. ලුණු ඇද්ද කියලා ඔයාලා බලන්න. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න අමතක කරන්න එපා. දැන් අපේ කුකුල් මස් ව්‍යංජනය ඇති ප්‍රමාණයට ඉදිලා තියෙන්නේ. ඔයාලා කැමති නම් හොදි තියලා ගන්නත් පුළුවනි. අකමැති නම් මේ වගේ බොරේ තියලා
වේලෙන් උයලා ගන්නත් පුළුවනි. ඔයාලත් හදලා බලන්න. ඔබ සැමට සුබ දවසක්.